ගොඩක් දෙනෙට වරදින හරියටම තේරුම් ගන්න බැරි in on at කියන prepositions ගැන කතා කරන්න තමයි මේ වීඩියෝ එක මම අරගෙන ආවේ. ඉතින් ඔයාව සාදරයෙන් පිළිගන්නවා ප්‍රියංකර chat books YouTube channel එකට. දැන් මෙතන බලන්නකෝ. I am sitting in my car. මම කාර් එක ඇතුලේ ඉඳගෙන ඉන්නේ. එතකොට කොහෙද එයා ඉන්නේ? කාර් එක ඇතුලේ. ඇතුලේ කියන එක දක්වන්න in යොදනවා. I am sitting in my car. දැන් මේ උදාහරණේ බලන්නකෝ. The toy is in the box. පෙට්ටිය ඇතුලේ සෙල්ලම් බඩුව දෙන. එතකොට පෙට්ටිය ඇතුලේ. එතකොට බලන්න යම් දෙයක් ඇතුලේනේ තියෙන්නේ. සෙල්ලම් බඩුව දෙන යම් දෙයක් ඇතුලේ. ඒක නිසා in ඇතුලේ තුල යොදනවා. මගේ ඇඳුම් තියෙන්නේ කබඩ් එක ඇතුලේ. මේ බලන්නකෝ. My clothes are in the wardrobe. ඔයාලට තේරෙනවනේ ඒකත් යම් කිසි දෙයක් ඇතුලේනේ. ඇඳුම් තියෙන්නේ කොහෙද? කබඩ් එක ඇතුලේ. in එකෙන් තමයි අදහස් කරන්නේ කබඩ් එක ඇතුලේ ඇඳුම් තියෙන්නේ කියලා. කෝප්පේ තව තේ තියෙනවද? තේගේ බිල නම් දෙන්න මට හොදන්න කියලා අම්මා කියනවා නේද? Is there any tea in that cup? කෝප්පේ තව තේ තියෙනවද? එතකොට බලන්න කෝප්පේ තව තේ තියෙනවද කියලා අහනකොට කෝප්පේ පිට නෙමෙයිනේ තේ තියෙන්නේ. ඇතුලේ. ඇතුලේ නිසා තමයි in යොදලා ඒක ඇතුලේ කියලා පෙන්වලා තියෙන්නේ. Is there any tea in that cup? අනිත් කාරණා තමයි edges සහ borders කියන ඒවා. ඒ කියන්නේ දාර සහ කොන් තියෙනවා නම් අපි අනිවාර්යයෙන්ම in යොදන්න ඕනේ. දැන් කබඩ් එක ඇතුලේ කොන් දාර කියන ඒවා තියෙනවනේ. මුළු දාර කියන ඒවා තියෙනවනේ. ඒ වගේ බොක්ස් එක ඇතුළේ මුළු දාර කියන ඒවා තියෙනවා. ටී කප් එකේ දාරයක් මුල්ලක් තියෙනවනේ. එන්නේ වගේ එක වගේ කාර් එකේ මුළු කියලා දේවල් තියෙන මුළු තියෙනවා දාර තියෙනවා. දාර තියෙනවනේ කාර් එකේ තියෙනවා. මේ වගේ අවස්ථාවල අපි ඉන් යොදනවා. ඒක හොඳට මතක තියාගන්න. හොඳට මතක තියාගන්න ඉන් යොදන අවස්ථාව. ඔයාලා දන්නවද enclosed spaces ඒ කියන්නේ විවෘත වෙච්ච නැති අවකාශ වලටත් අපි භාවිත කරන්නේ in කියලා. My phone is in my pocket. මගේ ෆෝන් එක තියෙන්නේ මගේ සාක්කුවේ. එතකොට බලන්න සාක්කුව කියන දේ විවෘත වෙලා නැහැනේ. අපි අත දාලා වුණ සාක්කුවෙන් ෆෝන් එක ගන්න. තේරුණා නේද? එතනදී භාවිත කරන්නේ in. I read it in the newspaper. මම ඒක කීවේ පත්තරේ. මෙතනත් ඔයාලට තේරෙනවනේ පත්තරේ කියන එක අපි දිගාරින්න ඕනේ. පත්තරේ දිගාරියට පස්සේ තමයි අපිට කියවන්න පුළුවන්. ඒකත් සංවෘත අවකාශයන්නේ. ඒ කියන්නේ විවෘත වෙච්ච නැති අවකාශයක්. ඒක නිසා තමයි අපි in යොදලා තියෙන්නේ. ඔය දියර වර්ග තියෙනවනේ. දැන් කිරි කියන්නේ දියර, තේ කියන්නේ දියර. ඒවත් එක්කත් අපි in තමයි යොදන්නේ. Do you want any milk in your tea? ඔයාගේ තේත් එක්ක කිරි ඕනද? බලන්නකෝ දියරයක් නේ. ඉතින් ඒතන නිසා in යොදලා තියෙනවා. හොඳට මතක තියාගන්න. මේ බලන්න. Do you prefer swimming in the sea or in a swimming pool? ඔයා කැමතිද මුහුදේ හරි pool එකක හරි නාන්න කියලා අහනවා. එතකොට බලන්න ඒකට liquid එකක්. එම දියර යන්නේ. ඒක නිසා තමයි in යොදලා තියෙන්නේ. ඔයාලට පැටලෙන නිසා on the sea කියන එක මම පොඩ්ඩක් කියලා දෙන්න හිතුවා. on the sea කියලා කියන්නේ මෙන්න මේකේ රූපේ පේනව නේද? ඒගොල්ලෝ බෝට් එකක් උඩ. බෝට් එකක් උඩ ඉන්නේ. එහෙම නැත්නම් බෝට්ටුවක් උඩ ඉන්නේ. ඒක එතකොට on the sea අපි කියන්න ඕන. දැන් මෙතන in the sea. මෙයා මූදේ පීනනවනේ දැක්ක නේද? බෝට්ටුව කියන්නේ යම් කිසි දෙයක් මතනේ. ඒක නිසා තමයි on ඉදලා තියෙන්නේ. in ඉදලා තියෙන්නේ මෙයා මූදේ තමයි පීනන්නේ. in මුහුදේ. එතකොට තේරෙන්න ඕන වාට in කියලා. තේරුණා නේද? ඊළඟට කතා කරමු on කියන නිපාත පදය ගැන. on එකේදී වෙන්නේ ඔයාලා හොඳටම දන්නවනේ මතු පිටක් උඩ තියෙන දෙයක් ගැන කියනකොට තමයි on භාවිතා කරන්නේ. මෙතන බලන්න look at that bird on the roof. අර බලන්න කුරුල්ලා වහල උඩ. වහල උඩ කියන්නේ මතු පිටක් උඩනේ ඉන්නේ. තේරුණාද එතකොට? මතු පිටක් උඩ තියෙන දෙයක් ගැන විස්තර කරනකොට on කියන නිපාතය යොදන්න. තව උදාහරණ ගමු අපි. The photo is on the wall. ෆොටෝ එක බිත්තිය වල තේරෙනවනේ. දැන් මතු පිටක් උඩනේ තියෙන්නේ ෆොටෝ එක. බිත්තිය කියන මතු පිටේ උඩ තමයි තියෙන්නේ මේ ෆොටෝ එක කියන එක. එකෙන් තේරුම් ගන්න පුළුවන් නේද? on කියන නිපාතය යොදාගන්නේ මතු පිටක් උඩ. My bag is on the floor. මගේ බෑග් එක බිම තියෙනවා. එතනම තේරෙනවනේ බිම කියන්නේ මතු පිට. මතු පිටක් උඩ තියෙන නිසා තමයි on කියන නිපාතය යොදලා ඒ වාක්‍යය හදලා තියෙන්නේ. My bag is on the floor. The man is sitting on the bench. මනුස්සයා වාඩි වෙලා ඉන්නේ බංකුවේ. දැන් එතනත් තේරෙනවනේ බංකුව කියන්නේ මතු පිටක්. ඒක උඩ වාඩි වෙලා ඉන්නේ. ඒක නිසා තමයි on කියන නිපාත පදේ යොදලා තියෙන්නේ. දැන් රටවල් වල ගොඩක් දුරට දේශ සීමාවන් අපිට අඳුර ගන්න පුළුවන් සිතියමකින් වගේනේ. කොහොම වුණත් රටවල් වලට අපි යොදන්නේ in කියලා. I was born in Australia. මම ඉපදුනේ ඕස්ට්‍රේලියාවේදී. I was born in India. I was born in New Zealand. I was born in England. ඒ වගේ කියලා වාට කියන්න පුළුවන්. I live in Sri Lanka. මම ජීවත් වෙන්නේ ශ්‍රී ලංකාවේ. එතනත් බලන්න ඉන්නේ යොදලා තියෙන්නේ. රටවල් එක ගත්තොත් in තමයි යොදන්න ඕන අපි. I work in the office. මම වැඩ කරන්නේ ඔෆිස් එකේ. මෙතනත් බලන්න මේ ඔෆිස් එකේ නම් බෝඩ් එකක් තියෙනවා. මුළු තියෙනවානේ. ඔෆිස් එකේ කියන එක ඇතුලේ තමයි වැඩ කරන්නේ. I work in the office. මම වැඩ කරන්නේ ඔෆිස් එකේ. මගේ ඔෆිස් එක තියෙන්නේ ගෙදර. My office in my house. My office in my house. එතනත් තේරෙනවනේ වල මොකක්ද කියලා. in
දැන් ඔයාලා නිතරම කරන වැරද්ද තමයි මේක හොඳට බලා ගන්න. I am going to Australia කියලා තමයි අපි කියන්න ඕන. රටකට වගේ යනවනම් go එකේ දෙන්න ඕන to. in දාන්න බෑ කවදාවත්. in දැම්මොත් සම්පූර්ණ වැරදි. I am going to Australia. දැන් මෙතන තියෙන්නේ I went to England. මම එංගලන්තයට ගියා. I went to England. එතනට in දාන්න බෑ. I went in England කියලා කියන්න බෑ කවදාවත්. I went to England. මම එංගලන්තයට ගියා. ඔයා කවදා හරි ශ්‍රී ලංකාවට ගිහිල්ලා තියෙනවද? Have you ever been to Sri Lanka? Have you ever been to Sri Lanka? එතන to යොදන්න ඕන, go එක to යොදන්න ඕන. Have you ever been to Sri Lanka? හැබැයි මෙහෙම දෙයක් තියෙනවා. දැන් අපි යමු වීති ස්ට්‍රීට් කියලා කියන්නේ අපි ඒ වගේ ජීවත් වුණා වගේ ඒ වගේ ඉන්නවා හිටියා කියන කතාව කියනකොට අපි on තමයි භාවිත කරන්නේ. I used to live on Kota Road. මම Kota Road එකේ ජීවත් වෙලා හිටියේ ඉස්සර. හැබැයි දැන් නැහැ. ඒ වගේ I used to live on Deans Road. I used to live on Darley Road. I used to live on Church Street. ඒ වගේ ස්ට්‍රීට් ගැන කියනකොට අපි on යොදන්න ඕන, භාවිතා කරන්න ඕන. හැබැයි අපි හරියටම නිශ්චිත තැන දැනගෙන ස්ට්‍රීට් එකක් ගැන කියනවා නම් අපි අනිවාර්යෙන් යොදන්න ඕන at. I used to live at number 110 1A Kota Road Borel. තේරුණා නේද? යම්කිසි ස්ථානයක් විශේෂ කරලා කියනවා නම් අපි at අනිවාර්යයෙන්ම යොදන්නේ. I am at home. මම ගෙදර ඉන්නේ. කොහෙද ඉන්නේ? ගෙදර. ගෙදර කියන එක ස්ථානේ හරිය නිශ්චිතයිනේ. හරියටම දැනගන්නේ දැන් ඔය ගෙදරනේ ඉන්නේ. I am at home. මම ඉන්නේ ගෙදර. දැන් මේ බලන්නකො my wife is at school. දැන් බලන්න මගේ නෝනා ගුරුවරියක්. ඉතින් එයා ඉස්කෝලේ ඉන්නේ. my wife is at school. ඉස්කෝලේ ඉන්නේ එයා. මට ඔයා එක්ක කතා කරන්න බැරි වුණාට මම දැක්කා ඔයාව පාටියේදී. I saw you at the party. ෂුවර් එකටම දැක්කනේ එයා. ඔයා නිශ්චිත ස්ථානයක්නේ. තේරෙනවද ඔයාලට? ෂුවර් එකට මෙයාව දැක්කා එතනදී. ඒක නිසා අපි එතනට යොදනවා at. නිශ්චිත ස්ථානයක් නම් අනිවාර්යෙන් at යොදන්න ඕන. මෙන්න මේ බලන්න we eat at the table. අපි කන්නේ මේසේ. හැමදාම කන්නේ මේසේ තියාගෙන. කෑම මේසේ තියාගෙන තමයි කන්නේ. ඉතින් ඒක නිශ්චිත ස්ථානයක්නේ. ඒක නිසා at යොදලා තියෙනවා. මෙතනදී on the table කියලා කියන්න බෑ. we eat on the table කියලා කියන්න බෑ. හේතුව නිශ්චිත ස්ථානයකදී කියන්න ඕනේ at. on the table කියලා කියන්න පුළුවන්. I put the plate on the table. මම පිඟාන ටේබල් එකට තිබ්බා. flat ස්ථානයක flat මතු පිටක තිබ්බා plate එක. හරිනේ. ඔයාලා මේ තවත් වරද්ද ගන්න කතාව මම මේ කියන්න හදන්නේ. I am at the beach. I am at the beach කිව්වොත් ඔයා beach එකේ නිශ්චිත ස්ථානයක තමයි ඉන්නේ. ඔයාලට තේරුණාද? නිශ්චිත ස්ථානයක් නිසා තමයි ඔයාලට එහෙම කියන්න ඕන නම් I am at the beach කියලා කියන්න ඕනේ. තවත් ලේසි කරන්නම්කෝ. ඔයා at the beach කිව්වම beach එක ළඟ තියෙන කැෆේ තියෙනවනේ. කැෆේ එකක් තියෙනවනේ. කැෆේ එක. හරිද? ඒ වගේ beach එකේ තියෙන ස්ථාන තියෙනවනේ. ස්ථානවල හිටියොත් ඔයා at the beach කියලා කියන්න පුළුවන්. මම beach එකේ ඉන්නේ. I am at the beach. කියන්නේ ස්ථානේව හරියටම දැනගෙන නිශ්චිත ස්ථාන තමයි කියන්නේ. මේ බලන්නකෝ. I am on the beach. I am on the beach කිව්වා මේ බලන්න. මෙතන මේ වැලි අල්ලන කෙනා කොතනද කොහොමද ඉඳගෙන ඉන්නේ කියලා බලන්නකෝ. වැල්ලේ නේද? ඒතකොට ෆ්ලැට් මතු පිටක නේද? සමතලා මතු පිටක නේද? අන්න එහෙම වුණා තමයි I am on the beach කියලා කියන්න ඕනේ. කාලයත් එක්ක in on at යොදන්නේ කොහොමද කියලා බලමු. මාස, අවුරුදු, සීසන් එහෙම නැත්නම් ඍතු කියලා කියන්නේ අපි periods of the day. එහෙම නැත්නම් දවසේ කොටස් තියෙන්නේ ඔය morning, afternoon, evening කියන ඒවා ඔක්කොමත් එක යොදන්නේ in. I met my wife in 2004. මට මගේ බිරිඳව හම්බුනේ 2004 දී. එතන බලන්න in දාලා තියෙන්නේ අවුරුද්දක් ඉස්සරහට. අවුරුද්දක් ඉස්සරහට අනිවාර්යයෙන්ම ඔයා in තමයි යොදන්න ඕන. මෙතන බලන්න. I was born in March. මම කොන මාසයක් ගැන කිව්වොත් in දාන්නේ කියලා. I was born in March. මම ඉපදුනේ මාර්තු මාසේ. මම ඔයාට කිව්වා සීසන් එකක් එහෙම නැත්නම් ඍතුවක් ඉස්සරහට එන්නේ in කියලා. I would like to go on holiday in summer. මම කැමති summer season එකේ නිවාඩු ගත කරන්න යන්න. එතන තේරුණා නේද? අනිවාර්යයෙන්ම ඔයා ඒවට in යොදන්න ඕනේ. In the morning, උදේ. In the afternoon, දවාලේ. In the evening, හවස. ඒ වුණාට අපි රැට යොදන්නේ at night. at. මොකද දවසේ අවසානයේ කියන්නේ night එක. night එක කුඩා දිගයි. ඒක නිසා at යොදන්නේ. අපි on යොදනවා days of the week. සතියේ දවස් එක්ක විශේෂ දවස් දින උපන්දින ඒ වගේ දවස් එක on යොදනවා dates දිනයන් එක on යොදනවා. උදාහරණ බලමු. I see you on Friday. මම ඔයාව සිකුරාදා හම්බ වෙන්නම් කියලා කියන්නේ. I see you on Thursday. I see you on Wednesday. I see you on Sunday. ඔය විදිහට අපිට on භාවිත කරන්න පුළුවන්. දැන් මම කියවනේ විශේෂ උත්සව තියෙන දින National Day, National Holiday celebrated annually on 4th February. ජාතික දිනය, ජාතික නිවාඩු දිනය වාර්ෂිකව පෙබරවාරි 4 වෙනිදා සමරනු ලැබේ. ඔයාලා දැක්කනේ එතන on යොදනද තියෙනවා.
පෝයේ යෙදලා තියෙන දිනය, පොසොන් පෝයේ යෙදලා තියෙන දින, එක එක මව්වරුන්ගේ දිනය, පියවරුන්ගේ දිනය, ගුරු දිනය කියලා තියෙන්නේ. ඒ වක්කුවටම ඔන්න තමයි යොදන්න ඕනේ. We are having a party on the 10th of July. අපි පාටියක් දාන ජූලි 10 වෙනිදා. මම දින ගැන කිව්වනේ. එතකොට අපි දින ගැන කියනකොටත් ඔන්න තමයි භාවිතා කරන්න ඕන නිපාතේ විදියට. හොඳට මතක තියාගන්න ඕනේ in යොදන්නේ මාසවලට. in May, in April, in March. on යොදන්නේ දිනවලට. on 3rd of May, on 4th May, on 6th May, on 7th May. දැන් අවුරුද්දේ කොටස් තියෙනවනේ. දැන් at Christmas කියලා කියන්නේ නත්තලේදී. at Sinhala and Tamil New Year කියන්නේ සිංහල හා හින්දු අලුත් අවුරුද්දේදී. ඒ කියන්නේ කොටසක්නේ. සිංහල අලුත් අවුරුදු කාලයේදී. ඒ කාලය ඇතුළතදී. නත්තලදී, නත්තලේදී, නත්තල් කාලය ඇතුළතදී. සිංහල හා හින්දු අලුත් අවුරුද්ද කියන එක දවස් 3-4ක වගේ කාලයක් තියෙනවනේ. අඩුම සතියක් විතර තියෙනවනේ අලුත් අවුරුද්ද කියන එක. තියෙනවනේ. අන්න ඒ කාලේදී තමයි සිංහල අලුත් අවුරුදු කාලය කියලා කියන්නේ. ඒකෝ නත්තල් කාලේ සතියක් විතර ඇතුළත කාලයක් තියෙනවා. අන්න ඒ අතරේ තමයි ඇට් යොදන්නේ. ඔයාලට හොඳටම පැහැදිලි වෙන්න ඕන දැන් නම්. කාලය හා සම්බන්ධ වෙනකොට අපි යොදාගන්නේ at. I wake up at 7. මම අවදි වෙන්නේ 7ට. මේක සුපුරුදු පරිදි කරන ක්‍රියාවක් වගේ වලට පේන්නේ නැද්ද? මම අවදි වෙන්නේ 7ට. ඒකත් එක්කම කාලයත් සම්බන්ධ වෙලා තියෙනවා. We eat at noon කියලා කියන්නේ අපි කන්නේ දවල්ට. සුපුරුදු පරිදි අපි කන්නේ දවල්ට. We eat at noon. ඒකත් කාලයත් හා සම්බන්ධ වෙලා තියෙනවා. දන්නවද? සමහර අය රෑ නිින්දට යන්නේ රෑ 12ත් පහුවෙලා. ඒක තමයි මෙතන අදහස් කරන්නේ. I go to bed at midnight. හැමදාම වගේ යන්නේ රෑ වෙලා. මොනවාමාර හේතුව සමහරට නිින්ද යන්නේ නැහැ. මොනවාමාර හේතුවක් නිසා රෑ 12න් පස්සේ තමයි නිින්දට යන්නේ. ඒක නිසා තමයි මේක මෙන්ෂන් කරලා තියෙන්නේ. මට හොඳටම තේරෙනවා. එතකොට මේක සුපුරුදු පරිදි වෙන දෙයක්. ඒ වගේම කාලයත් හා සම්බන්ධයි. ඇක්ටිව් දන්නේ ඒක නිසා තමයි. ප්‍රවාහන කාරණාවලදී මේක මම ඊට කලිනුත් කියලා දීලා තියෙනවා. I am in my car. මම ඉන්නේ කාර් එකේ. මොකද ඒකේ මුළු තියෙනවා, දාර තියෙනවා, වාහනේ ඇතුලේ තමයි ඉන්නේ. අනිත් කතාව තමයි I am on a bike. මම ඉන්නේ බයික් එකක. එතකොට ෆ්ලැට් මතු පිටක නේද වාඩි වෙලා ඉන්නේ ඔයා. බයික් එක කියන්නේ. ෆ්ලැට් මතු පිටකනේ වාඩිලා ඉන්නේ. ඒක නිසා I am on a bike කියලා කියන්න ඕන. අපි අර පොදු ප්‍රවාහනය කියන එක දන්නව නේද ඔයගොල්ලෝ? බස් වල යන එක, කෝච්චි යන එක අපි ගොඩාක් කට්ටිය යනවා නේ වගේ. අපිට එහා මෙහා යන්න පුළුවන් ඒ වාහනවල. I am on a bus කියලා කියන්නේ බස් එකේ ඔයාලට නැගිටින්න පුළුවන්, සීට් එකෙන් සීට් එකට මාරු වෙන්න පුළුවන්, පිටිපස්සට යන්න පුළුවන්, ඉස්සරහට එන්න පුළුවන්. කෝච්චියෙත් එහෙම, බෝට්ටුවෙත් එහෙම යන්න පුළුවන්. ඒ වගේම ප්ලේන් එකෙත් ඒ වගේ ඉඩකඩ තියෙනවා. ලොකුයි ඔයා දන්නවනේ මිනිස්සු 500,000 යන ප්ලේන් තියෙනවනේ. එන්නේ ඒව නිසා තමයි ඔන් යොදලා තියෙන්නේ. හොඳට මතක තියාගන්න. ඒ වගේ එහෙම යන්න පුළුවන් ඉඩකඩ ගොඩාක් තියෙන පොදු ප්‍රවාහන වලට අපි යොදන්නේ ඔන්. පොඩි ලස්සන කතාවක් තියෙනවා. ඒක තමයි ඔයා ඉන්ටර්නෙට් එක ගැන කතා කරොත් ඔයා භාවිතා කරන්න ඕන නිපාතය ඔන්. හරි ලීසි. අනිත් ඒවා වගේ අනිත් ඒවාත් අමාරු නැහැ. හරි රූල් එක දැනගත්තට පස්සේ ඒවත් මම ඔයාලට කියලා දුන්නානේ. ඉතින් දැන් ඔන් කියන නිපාතය දැනගත්තට පස්සේ ඔන් කියන නිපාතේ ගොඩක් වෙලාවට ඉන්ටර්නෙට් එකට යොදාගන්නේ ඔන්. උදාහරණ පොඩ්ඩක් බලමු අපි. ඔයා නම් කොයි වෙලාවෙත් ෆෝන් එකේම ඉල්ලලා ඉන්නේ. අපි එහෙම කියන්නේ you are always on your phone. අර පේන තේරෙනවනේ අපි ෆෝන් එකේ සාමාන්‍යයෙන් පාවිච්චි කරනවා නම් එක්ක කෝල් එකක ඉන්න ඕනේ. ඒ කෝල් එක උනත් ඔය විද්‍යුත් මාධ්‍ය හරහා අපි කියන්නේ ඉන්ටර්නෙට් එක හරහා වගේ ගොඩක් දුරට ගන්නෙ. ඒක නිසා තමයි ඔන් භාවිතා කරලා තියෙන්නේ. ෆෝන් එක සම්බන්ධ වූ වගේ දේවල් කියනකොට ෆෝන් ඔන් කියලා තමයි යොදන්න ඕන. I put it on Twitter. මම Twitter එකේ එක දැම්මා. I put it on Twitter. ඒකත් තේරෙනවනේ ඉන්ටර්නෙට් එක හරහා යන දෙයක් නේ. ඒකටත් ඔන්. මම ඒක Facebook එකෙන් දැක්කා. ඔයාලා කොයි වෙලෙත් Facebook එකේ ඉන්නේ. ඒකත් ඉන්ටර්නෙට් එක හරහා ගමන් කිරීමක් තමයි. ඉතින් I saw it on Facebook. මම ඒක Facebook එකෙන් දැක්කා. එතනත් අපි on භාවිත කරන්නේ. ඉන්ටර්නෙට් එක හරහා භාවිත කරන සියලුම දේවල් on නිපාතේ භාවිත කරන්න ඕන. Are you on Instagram? ඔයා Instagram එකේ ඉන්නවද? Instagram කියන්නේ වෙබ්සයිට් එකනේ. ඉන්ටර්නෙට් එක හරහා භාවිත වෙන්නේ. ඒක නිසා ඒකටත් on. දැන් හොඳට පැහැදිලි වෙන්න ඕන ඉන්ටර්නෙට් එක හා සම්බන්ධ සියලු දේවල් වලට අපි ගන්නෙ on කියලා. ඒ කාරණාවත් එක්කම වීඩියෝ එක අවසන් වෙනවා. ඉතින් මට හැමදාම වගේ අහන ප්‍රශ්නේ අහන්න තමයි සූදානම් වෙන්නේ. මම අහන්නේ පොදු ප්‍රවාහනයේදී ඔයා භාවිත කරන්න ඕන නිපාතය මොකක්ද? ඔයා භාවිත කරන නිපාතය මොකක්ද? උදාහරණයක් වශයෙන් මම අහන්නම් ඔයාගෙන්. I am in the bus ද I am on the bus ද I am in the train ද I am on the train ද. ඒකට උත්තරේ මට
කමෙන්ට් බොක්ස් එකේ සඳහන් කරන්න. ඒ වගේ මේ වීඩියෝ එක අවසන් වෙනවා. ඔයාලට බොහොම ස්තුතියි.